youngsters YouTube channel එකට ඔයාලව ආදත් අලුත් වීඩියෝ එකකින් ආයිබෝන් කියලා පිළිගන්නවා. මම අද ඔයාලට ගෙනල්ලා තියෙන Oreedo application එක. ඒ කියන්නේ ඔයාලට මේක හරහා ගෙදර ඉඳලාම ඔයාගේ ෆෝන් එක රීචාර්ජ් කරගන්න පුළුවන්. හෝ bill payment එකක් ගෙවා ගන්න පුළුවන්. ඔයාගේ නිවසේ සිටම මේ lockdown එක වෙලාවේ ඔයාලට ගෙදර ඉඳලාම පරිස්සමෙන් මේ bill payment එක කරගන්න පුළුවන්. ඉතින් මම මේක වැඩි කතාවක් නැතුව ඉස්සරහට යනවා. මම මගේ Apple Store එක open කරගෙන මම මේක download කරන්නයි හදන්නේ application එක. ඔයාලගේ phone එක Samsung නම් ඔයාලට Android Play Store එකට ගිහලා ඔයාලට මේක download කරගන්න පුළුවන්. ඔයා මෙතන type කරන්න ඕනේ Oreedo කියලා. OREEDO කියලා මෙන්න මේ application එක download කරගන්න ඕනේ. My Oreedo Kuwait. මේක තමයි application එක. මම මෙතන download කරගන්න මේ application එක. මම මේක download කරලා තියෙන්නේ. මේක තමයි application එක මේ තියෙන My Oreedo කියලා. මම මේක open කරගන්නවා දැන්. ඔයාලට Android phone එකේ මේ application එක තමයි පෙන්වන්න වෙනසක් නැහැ. මෙන්න මේ විදිහට මෙතන ඔයාලට login වෙන්න ඕනේ. සහ ඔයාලට continue as a guest එක යනවා සාමාන්‍යයෙන් යා ගිහිල්ලා වැඩේ ඔයාලට අවශ්‍ය දේ කරගන්නත් පුළුවන්. login වෙන්නේ නැතුව. ඉතින් මේ තියෙන එයාලට දැනට තියෙන new deals, අලුත් deals, mobile deals, ඒ කියන්නේ mobile එක SIM card එයාලා අලුත් promotions අනම්මන. ඉතින් අපි ඉස්සරහට යනවා මේකේ login තියෙනවා my orders, my subscriptions දැනට ඔයාලගේ තියෙන offers. ඊට පස්සේ online එයාලගේ customer care එක chat කරන්න පුළුවන් customer care එක කෙනෙක් එක්ක. ඊට පස්සේ එයාලගේ තියෙන branches ඒ පිළිබඳ විස්තර තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මේ ගොඩක් දුරට එයාලා හැමදේටම කියනවා login වෙන්න කියලා sign up වෙන්න කියලා. එයාලගේ ඉස්සරහට කරන promotion තනම්ම නම් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න notification එකක් හරහා. ඉතින් දැන් මේ තියෙන home එක මේ තියෙන යාලගේ promotions මෙතනින් ඔයාලට බලන්න පුළුවන් එයාගේ දැනට තියෙන promotions mobile සම්බන්ධව. ඊට පස්සේ එයාලගේ අලුත් දේවල් promotions ඔක්කොම කලින් මම මේක ඔයාලට පෙන්නන්න ඕනේ register වෙන විදිය. ඒ කියන්නේ මම email එක හරහා තමයි register වෙන්නේ. මෙතන ඔයාලට Twitter account එකක් හරහා Facebook account එකක් හරහා ඔයාලට මේක හරහා log වෙන්න පුළුවන්. මම කරන්න හදන මගේ email එක හරහා log වෙන එක. මේකට අවශ්‍යම වෙන්නේ නැහැ මේක log වෙන්න. ඔයාලට continue as a guest ගිහිල්ලා ඔයාලට guest කෙනෙක් විදිහට මේක recharge කරගන්න පුළුවන්. මම login වෙන්න ඕන කට්ටියට register වෙන්න ඕන කට්ටියට මම මේක කරන්නේ. register වෙන්නේ මේ විදිහට මම email එක දුන්නා. දැන් මම password එක දෙනවා මෙතන. password එක දීලා මම දැන් log කරනවා. එන්න මේ විදිහට යාලා එවනවා ඔයාගේ email එකට Gmail එකට mail එකක් එයාලා confirm කරා කියලා verify කරා කියලා. ඊට පස්සේ ඔයාලට දැන් මේක link කරගන්න පුළුවන් ඔයාගේ number එක මේකට. ඊට පස්සේ ඔයා ඕන වෙලාවක හැම වෙලෙම දෙන්න ඕනේ නැහැ. auto recharge කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේක skip කරලා දාන්න පුළුවන්. දැන් මම කරන්නේ මේක link කරගෙන මගේ number එක ඇතුළත් කරගන්නවා. එදන් ඊට පස්සේ මගේ number එකට ඇතුළත් කරාට පස්සේ ඒගොල්ලෝ one time password එකක් එවනවා මගේ phone එකට, phone number එකට, Oreedo number එකට. ඒ ඔයාලට එවන one time password එක ඔයාලා මෙතන enter කරන්න ඕනේ. මම ඒක enter කරන්න යන්නේ නැහැ. මොකද මම already account එකක් මට තියෙන නිසා මගේ number එකට ඔයාලා මේක enter කරපු ගමන් ඔයාලගේ account එක activate වෙනවා. සහ ඔයාලගේ email එක හරහා ඔයාලට log වෙන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම කරගත්තු එකෙන් මම මේ account එක අරගත්තා. දැන් bill payment වෙලා quick payment එකට ඇවිල්ලා bill payment එක කරන්න හදන්නේ. bill නම් bill payment නැත්නම් recharge වලට සාමාන්‍ය card එකක් වගේ දා ගන්න ඕන recharge වලට කියලා recharge කරගන්න. මම දැන් recharge වල ඉන්නේ. මම recharge කරගන්න හදන්නේ. දැන් මගේ number එක මෙතන දෙන්න ඕනේ. දැන් මම enter කරා මේගොල්ලෝ කියන so far you have not added any members. දැන් මේ plus දකුණ ඔබන්න. දැන් plus එක එපුවට පස්සේ ඒක auto selected ඒක add වෙලා තියෙනවා ඔයාගේ system එකට ඔයාගේ application එකට. ඊට පස්සේ දැන් ඔයාලට second step එක මෙතන ඔයා select කරන්න ඕනේ මොකද්ද ඔයාලට කීයක් ඔයාලට මේ ඔයාගේ account එකට දාගන්න ඕනද කියලා. මම select කරන්නේ 2KD. මට දිනාර දෙකයි reload කරගන්න ඕනේ. දැන් pay now. ඔයාලට මේක හරහා ඇත්තටම කැනෙට් විතරක් නෙමෙයි මේ පාර ඔයාලට මේක හරහා කරන්න පුළුවන් master card, visa, කැනෙට් මේ තුනම ඕනම කාඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ bank card එක. මේ තියෙන 3 options. මෙතන ඔයාලා select කරන්න ඕන. මම select කරන්නේ කැනෙට්. මෙතන ඔයාගේ කාඩ් එක අනුව ඒක depend වෙනවා. ඔයාලට මෙතන select කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. හරි දැන් මමගේ අපි යනවා carriage page එකට bill payment page එකට. මම දැන් මෙතන මගේ bank එක විස්තර දීලා
මම මේක ෆිල් කරගෙන ඉස්සරහට යනවා. හරි දැන් මම බිල් එක පේ කරා. ඒක ප්‍රොසෙස් වෙනවා දැන්. හරි ඔක්කොම පස්සේ බිල් එක පේ කරාට පස්සේ මෙන්න මේ විදිහට බිල් එකක් ඔයාලගේ අතට එනවා. මෙච්චර ප්‍රමාණයක් ඔයා ගෙව්වා. ඊමේල් එකටත් වගේ එක එනවා. මෙන්න මේ විදිහට බිල් එක යාලා පෙන්නනවා. approved and success to KDs කියලා පෙන්නනවා. ඉතින් මේ වගේ තවත් ටෙක්නිකල් වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. ඔය පහලින් තියෙන බෙල් බටන් එක ඔබලා මාව subscribe කරන්න. Thank you.